ඕවන් සුබ දවසක් ආදරයෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ හෙම්බිරිස්සාව කැස්සෙම හැදිලා ඉන්නවා නම් ඖෂධීය පානයක් හදාගන්න විදිහ. උගුර වියලිලා වගේ එන කැස්සට මේ පානය ඉතාමත් ගුණදායකයි. උගුරේ සෙම පැටලිලා නාසිර වෙලා වගේ තියෙනවා නම් මේ පානය හදලා බීලා බලන්න. ඔයාලට ඉක්මනටම සහනයක් දැනේවි. ඒ විතරක් නෙමෙයි දියවැඩියාව, කොලෙස්ටරෝල් සහ ඇඟපත වේදනාවටත් මේ පානය ඉතාමත් ගුණදායකයි. අහිතකර දේවල් කිසිම දෙයක් අඩංගු නැහැ. ඉතින් ඔයාලත් හදලා බීලා බලන්න. මේ දවස්වල ලංකාවේ හෙම්බිරිස්සාව කැස්ස ගොඩක් අයට තියෙනවා. ඉතින් මම හිතනවා මේ ගොඩාක් වැදගත්යි කියලා මේ වීඩියෝ එක එමන එකතු වෙන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක මම කොහොමද මේ ඖෂධීය පානය හැදුවේ කියලා බලන්න. සුදු ලුණු බික් 3ක් අරගෙන තියෙනවා. ඉඟුරු පොඩි කෑලි 2ක් අරගෙන තියෙනවා. ඒ වගේම කුරුඳු පොතු කෑල්ලක් සහ උළුහල් අරගෙන තියෙනවා තේ හැඳි භාගයක්. දෙහියුෂ උණු කරනවා මේස හැඳි එකක්. පිරිසිදු මී පැණි අරගෙන තියෙනවා මේස හැඳි දෙකක් විතර. මේස හැන්දක් විතර තමයි අපි මේකට එකතු කරගන්නේ. අපි වාජනයක් අරගෙන ඒකට එකතු කරගන්නවා සුදු ලුණු, ඉඟුරු, කුරුඳු පොතු කෑල්ල, ඒ වගේම උළුහල් තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. ඊළඟට අපි මේකට එකතු කරනවා නටන උණු වතුර. ඊළඟට අපි මේක වහලා ටික වෙලාවක් තැම්බෙන්න තියාගන්න. ඔන්න දැන් හරියට විනාඩි 10ක් විතර ගියා. අපි එකතු කරගත්තු දේවල් හොඳින් තැම්බිලා තියෙන්නේ. අපි දැන් මේකට එකතු කරගන්නවා දෙහියුෂ මේස හැඳි එකක්. මී පැණි මේස හැඳි එකක්. මී පැණි සහ දෙහියුෂ එකතු කරනකොට මේ වතුර එක මද රසණෙන් තියෙන්න ඕන. ගොඩාක් උණුවෙන් එකතු කරගන්නේ නැහැ. මේකට එකතු කරපු දේවල් හොඳින් තැම්බිලා දැන් තියෙන්නේ. සුදු ලුණු ටික ඔයාලා කැමති නම් කන්න පුළුවන්. වෙනත් අසනීප සඳහා ඖෂධ මොන හරි පාවිච්චි කරන අය මේ ඖෂධීය පානය බොනවා නම් වෛද්‍යවරයෙක්ගේ අවසරය ඇතුව බොන්න. ඔන්න ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්තු ඖෂධීය පානය. ඔයාලටත් මේ දවස්වල හෙම්බිරිස්සාව කැස්ස වගේ තියෙනවා නම් මේ ඖෂධීය පානය හදලා බීලා බලන්න. ඉක්මනටම සහනයක් දැනේවි. එහෙමනම් ගිහින් එන්නම්. හැමෝටම තෙරුවන් සරණයි.